වාහනේ සම්පූර්ණ අලුත් වැඩියාවට සම්පූර්ණ රිපෙයාර් එකට ආවේ අද දවසේ. මේකේ තියෙනවා මේ තට්ටු, මේ තට්ටු වල තියෙනවා මේ තට්ටු මේ ඔක්කොම හදන්න ඕනේ. මේ වට තියෙනවා, මේ මූණු අයින තියෙනවා. මේ වට වැදිලා තියෙනවා. මේ වගේ දැල් දොරවල් ඔක්කොම තියන්න ඕනේ. මේ මුල්ල සයිඩ් එක වැදිලා තියෙනවා. මේ මුල්ල වැදිලා තියෙන්නේ. මේ ඇතුලේ කන්ඩිෂන් එක මේවා ඔක්කොම දිරලා තියෙනවා. අපි මේකේ වීඩියෝ එකක් ඔයාලට බලන්න දානවා අවසානයේදී. සම්පූර්ණ මේකේ අලුත් වැඩියාව කරලා අපි මේ අලුත් වැඩියාවක් කරනකොට සම්පූර්ණ වාහනේ ගලවලා මේවා ඔක්කොම ගලවනවා. ගලවලා කිසිම තැනක අඩුපාඩුවක් තියන්නේ නැතුව ලොකු කාලයක් ගන්නෙත් නැතුව මේ වාහනයක් හදලා බ්‍රෑන්ඩ් නිව් තැනට අපි ඒ කස්ටමර්ට මේ වාහනේ දෙන්න කටයුතු කරනවා. අපි අවසානයේදී ඔබට බලන ඔය සියලු දෙනාට වීඩියෝ එකක් ෆොටෝ ටිකක් අපි දාලා පෙන්නනවා.